නෑ ආඩම්බරේ නෑ. අනේ නෑ අර මම දැන් මේ යන්නේ නෑ මහත්තයා ගොඩක් දෙනෙක් රිස්ක් කරන්නේ නෑ. රෂියන් පොඩ්ඩක්. ආ හා හරි හරි. ආබාධ වෙච්ච අනතුරු වෙච්ච කට්ටිය. මෙයාලව මෙහෙට ගේන්නේ වනජීවිකයන් නැතිව අපිට මෙයාලව හම්බ වෙන්නේ වෙරළ තීරවල් වලට ගොඩ ගහලා ඉන්නේ. මෙයා තමයි කැස්බා පාළුවේ ලොකුම එක්කෙනා කිලෝ 800ක් විතර මෙයා බරයි. これが一番大きい800キロぐらい重い。 ඒ මීටර් 2ක් වගේ ගොඩක් දිගයි. 2メーターぐらい大きい。へは降りる。 මෙයාලට දවසයි වෙන්නේ. 一日だけ。 අද හවස මෙයාලව අපි මුහුදට. මෙයාටත් ඕනේ. Malaysian, you have a lot of time to take pictures, videos, yeah?